ශ්‍රී ලංකාවේ ඇයි Amazon account management freelancing field එක එස්ටැබ්ලිෂ් වෙලා නැත්තේ? අපේ අදහස නම් මේ Amazon account management field එක ලංකාවට ටෙක්නිකලි පිච් වෙලා නෑ කියන එක. අපේ රීජන් එකේම රටවල් වෙන පාකිස්තානය, බංග්ලාදේශය, ඉන්දියාව වගේ රටවල් වල Amazon account management freelancersලා බහුතරයක් ඉන්නවා. ඉතින් Amazon sales ගොඩක් සිද්ධ වෙන්නේ යුරෝපීය රටවල් වල සහ USA වල වුණාට ඒ Amazon accounts manage කරන්නේ ගොඩක් වෙලාවට මේ දකුණු ආසියාතික රටවල් වෙන පාකිස්තානය, ඉන්දියාව, බංග්ලාදේශය වගේ රටවල් වල ෆ්‍රීලාන්සර්ස්ලා. මේක ඉතා විශාල ෆ්‍රීලාන්සිං ඔපචුනිටිස් ප්‍රමාණයක් තියෙන ෆීල්ඩ් එකක්. ලංකාවේ Amazon account management වල පොඩි පාර්ට් එකක් ෆ්‍රීලාන්සර්ස්ලා හැන්ඩල් කරනවා. ඒ තමයි ඉමේජස් ඩිසයින්ස්, ඒ වගේම වීඩියෝ ක්‍රියේෂන්ස් වගේ දේවල්. ඉතින් මුළු Amazon account management sector එකත් එක්ක ගත්තාම ඒක පොඩි පර්සන්ටේජ් එකක්. ඉතින් අපි කොම්සොනික් විදියට මේ Amazon account management සම්බන්ධව ඉන්ටරෙස්ටිං පිරිසට මේක ටෙක්නිකලි ඇඩ්‍රස් කරනවා. මේ ෆීල්ඩ් එකේ full time job opportunities create කරගන්න පුළුවන් ස්කිල්ස් ගොඩක් තියෙනවා. ඉතින් මේවා ටෙක්නිකලි ඇඩ්‍රස් වීම තමයි අවශ්‍ය වෙන්නේ.